හොඳයි. හොල්මන් නැද්ද මාමේ? නෑ. ඒ බොරු කතාවක්ද? ඒ බොරු කතාවනේ. එතකොට ගොපලු යකා යනවා කියන්නේ හරක් හදනකොට? බොරු කතාවක්. බොරු කතාවද? බොරු කතාව. මං නම් ජීවිතේත් දැකලා නෑ තාම. ගොපලු යකා ගහලත් නෑ. නෑ. දැකලා නෑ මං ඔය සෝම් පිටි වලත් යනවා රෑ 12ට එකට දැකලා. කනත්තේ? ඔව්. 12ට එකට යනවා? ඔව්. මේ කැලේ? ඔව්. කැලේ තියෙන සෝන් වල? ඔව්. එතකොට රෑ 12 එකට බය වෙලාම නෑ? නෑ. බයක් කියන දෙයක් දැනෙන්නේ නැද්ද? බයක් මොනවාක්වත් නෑ. කිසිම දෙයක් නෑ මට සද්දයක්වත්. මාසෝන ගැන අහලා තියෙනවද මාමේ? ඈ? ඒකත් නෑ මෙහෙ ඉන්නවලු තාම නම් මං දැකලා නෑ. මාසෝන ඉන්නවලුද? ඉන්නවලු මේ ටිකේ. I came. සුදු ශ්‍රීමාල්. I saw. සුදු ශ්‍රීමාල්. ඔයිල් පාම් ගස් තියෙන කැලේ ජීවත් වෙන මේ මාමගේ ජීවිත කතාව තමයි අද ගෙනාවේ යාළුවනේ. එහෙනම් හැමෝටම කියන්නේ හොල්මන් කියලා දෙයක් නෑ. එහෙනම් යාළුවනේ ගිහිල්ලා එන්නම් තෙරුවන් සරණයි. මාමේ එහෙනම් ගිහිල්ලා එන්නම් තෙරුවන් සරණයි. හරි. තෙරුවන් සරණයි නං. හරි. දෙවියන් උදාන්නයි.